මේ වෙසක් කාලය තිලෝගුරු බුදුරජාණන් වහන්සේගේ සම්බුදු තෙමගුල සිහිපත් කරන පින්බර සමයයි. ශ්‍රී ලංකා තොරතුරු තාක්ෂණ ආයතනය තුළ අපි විශ්වාස කරන්නේ අධ්‍යාපනය කියන්නේ දැනුමට වඩා වැඩි දෙයක්. එය ප්‍රඥාවත් කරුණාවත් එක්ව අර්ථවත් අරමුණක් සහිත ජීවිතයක් ගොඩනගයි. වෙසක් කූඩුවල ආලෝකය වගේම අධ්‍යාපනය අඳුර දුරලමින් අනාගතයට මඟ පෙන්වයි. අපි එකට මනස පෝෂණය කරමු, චරිතය ගොඩනගමු, අනාගත නායකයින් නිර්මාණය කරමු. මේ වෙසක් සමය තුළින් බාහිරට පමණක් නොව අපි අභ්‍යන්තරයටත් ආලෝකය පතුරවමු. ඔබ සැමට පින්බර වෙසක් නිවැරදිවක් වේවා. ශ්‍රී ලංකා තොරතුරු තාක්ෂණ ආයතනය. මනසට ආලෝකය, අනාගතයට මඟ.